ඒකට මේ කෙසෙල් මොය තමයි මම පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු මේකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. ටෙම්පරාදුවට තෙල් ටිකක්, බෙදපු උළුහල් තේ හැඳි කාලක්, අබෑට තේ හැඳි භාගයක්, ඉලසාව කරාබුනටි තලාගෙන 3ක් 4ක් විතර, ඉඟුරු, සුදු ලුණු, සේර, රම්පේ, කරපිංච, පතු ලුණු ගෙඩි 3-4ක් අවශ්‍යයි එකට ටෙම්පරාදුවට. ඒක තමයි ටෙම්පරාදුවට අවශ්‍ය වෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා කපාගත්තු ලොකු බීලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක්, ආම්බිරිස් ටිකක්. ඊළඟට මේ දැන් කෙසෙල් මොය දවටන්න වැදපු 3-5 කුඩු, කහ කුඩු, ලුණු කුඩු, උඹල කඩ ස්වල්පයක්, මිරිස් කුඩු ඒ ටික අවශ්‍යයි. කෙසෙල් මොය දවට ගන්න ලුණු සහ දෙහි මිශ්‍ර කරලා මේ මම හරි ගැස්සගෙන තියනවා මෙතන. මේ සියඹල ටික අපි කරියට දාන්නේ. මේක දැන් ඇත්තටම කුකුල් පපුවක් තමයි අපි හදන්න යන්නේ අද. කෙසෙල් මොයෙන් කුකුල් පපුවක්. ඔයගලන්ගේ දූලා පුතාලට කෙසෙල් මොය කන්නේ නැති වෙලාවට මේක දෙන්න පුළුවන්, පෙන්වන්න පුළුවන්. මෙන්න පුතා චිකන් බ්‍රෙස්ට් එකක් හැදුවා අම්මාද කාලා බලන්න කියලා. දැන් අපි කොහොමද කරගන්නේ කියලා බලමු. මට කියන්න බැරුණානේ මේ කෙසෙල් මොයේ අර දම් පාට මේවා ඔක්කොම අයින් කරන්න ඕන. අයින් කළා මෙන්න මේ කහ පාට හරියාවම තමයි මේකට ගන්න ඕනේ. කියන්නේ මැද ලපටිම හරිය තමයි මේකට පාවිච්චිට ගන්න. ඉස්සෙල්ලාම අපි මෙහෙම ගෑරප්පුවක් අරගෙන මේක හොඳට මේව අනින්න ඕන. ඇතුළට යන්න හොඳට අනින්න ඕන. ගෑරප්පුව ප්‍රික් කරගන්නවා කියන්නේ. මේ වගේ කරන්න ඇතුළටම යන්න ඕන මේක. මම මේ බෝඩ් එක අරන් තියෙන්නේ ලී බෝඩ් එකක්. මේ බෝඩ් එකට කහට වැටෙන හින්දා තමයි මම මේකට මේ වගේ මේ කොලයක් මේක කරලා කවර් කරලා තියෙන්නේ. නැත්නම් බෝඩ් එක ඔක්කොම කහට පාට වෙනවා. මෙන්න මේ විදිහට මේක දෙන්නලා පල්ලෙහාට මුළු කෙසෙල් මොය සම්පූර්ණ වෙනකම්ම මේ විදිහට හොඳට උලට යන්න මෙහෙම ප්‍රවේශමේ කල්පනාවේ මේ විදිහට අපිට ඇතුළට කාවා දෙන්න ඕන. නැත්නම් අපිට මේ කාර්යය කරගන්න අමාරු වෙනවා. ගෑරප්පින් වැල්ල මේ කරගත්තු කෙසෙල් මොයද. ඉතින් මම බොහොම ප්‍රවේශමෙන් තමයි මේක කරේ. මේ පෙති ගැලවෙන්නේ නැති වෙන්න, කැඩෙන්නේ නැති වෙන්න ඔක්කොම වටේටම මේව කරගන්න. ගැරිප්පෙන් හිල්විත ගත්තා. අරගත්තා. හරිද? දැන් මේක අපි මේ වගේ භාජනයකට දාලා මෙතන මම තියෙනවා ලුණු, දෙහි කලවම් කරපු මේක. ඉස්ම ටික. ඒක අපි මේ දාලා හොඳට මෙහෙම ඇතුළට යන්න, එතට කාවා දෙන්න. ඉතින් කඩ කර කර වතුරට යවන්න. ටිකක් වෙලා යනකොට මේකේ ඔක්කොම වතුර ටික එළියට එනවා. බලන්නකෝ ඔයගලන්ට මම පෙන්නන්න විනාඩි 10ක් 15ක් මේක මෙහෙම තියෙන්න අරින්න ඕන. මේ විදිහට මේක කළා අපි මෙහෙම තියෙන්න අරින්න. අපි දෙහි ඇඹුලුයි ලුණුයි මේක කළා විනාඩි 10ක් විතර මැරිනේට් වෙන්න තියපු කෙසෙල් මොය. දැන් මම මේක හොඳට මිරික ගන්න. බලන්න. මේ විදිහට මිරිකලා ගන්න. මේ ප්ලේට් එකට මේක මාරු කරනවා. මේකට දෙවටුමක් හදාගන්න හදන්නේ. ඒකට බෙදපු 3-5 කුඩු තේ හැන්දක් එකමාරක් විතර දාගන්න. කහ කුඩු ටිකක් දාගන්න. ලුණු තේ හැඳි භාගයක් දාගන්න. මිරිස් කුඩු තේ හැන්දක් එකමාරක් දාගන්න. ඒ රස අනුව ඔයගලගේ
ඔයගලගේ මිරිස් කන ප්‍රමාණය අනුව එක දාගන්න පුළුවන්. එතකොට මේ සියඹල ඉස්ම ටික මෙතනට දාගන්නවා. දාලා දැසම හොඳට මේක අතින් පොඩ්ඩක් මේව කරන්න ඕන කළා කලවම් කළා මෙයාගේ මෙහෙම ගානවා. මේකට මේක අරගෙන මොළයට ගා ගන්න. මම ගාන විදිහ මේ විදිහට හොඳට ගා ගන්න. මම මේ කෙසෙල් මොනේ දැන් මේ වගේ ට්වයින් එකකින් ගැට ගහනවා. ඒකට හේතුව තමයි මේක දැන් මේ පැත්ත පෙරලනකොට මේකේ අර පෙති ගැලවෙන්න ඉඩ තියෙනවා. ඒක නවත්තන්න තමයි මම මෙහෙම ගැටයක් දාගන්නේ. අපි මේ විතර අර කුකුලා ගැට ගහනවා වගේ අපි ගැට ගහනවා. ලස්සනට. මේක මේ අපි පොඩි කාලේ අපේ අම්මලා හදපු කෑමක්. අපි ඉතින් නැදි කෑරප්පු අරගෙන කුකුලා කනවා වගේ කුකුල් පපුව කනවා වගේ ලස්සනට පිහියෙන් හැන්දෙන් කෑරප්පුවෙන් කනවා. දැන් අපි මේක හට්ටියට දාලා උයා ගන්න යන්නේ. කෙසෙල් මම හදන්න ගත්තේ මැටි හට්ටියක්. ඕගොල්ලන්ට මැටි හට්ටියක් නැත්තම් non stick එක හරි මම හදන්න පුළුවන්. නමුත් මැටි හට්ටිය තමයි වඩාත් උචිත. මම මේකට තෙල් මේ සැඳි දෙකක් විතර දා ගන්නවා. පස්සේ මේකට මම අබෑට මෙන්න භාගයක් මේ පාට ටික ඔක්කොම දානවා. මේක මම පිළිගෙන එනකොට අපි මේකට රම්පේ කරපිංච සේර සුදුලුණු මේ සියලුම ಜಾති ටික එකතු කරන්න ඕන. ඒ වෙලාවට කත ඉක්මන් කරලා මේ වැඩ ටික කරගන්න ඕන. මේක චොප්‍රාත්මක දාන්න. මේකට මම දැන් අර කලාගෙන ආපු මසල් කරප්ලට් ටික එකතු කරනවා. ඒක පොඩ්ඩක් වැඩි කරනවා. මේක බැදෙනවා. මේක විනාඩි 2-3ක් බැදෙන අතරේ අපි තව දෙයක් කරගන්න ඕන. මේ තියෙනවනේ මිරිස් කුඩු ටික මේ මිරිස් කුඩු ටික මේ තුන පහ කුඩු කහ ඒ ටික උඹල කඩ මේ ටික ඔක්කොම දිය කිරි කෝප්ප එකමාරක් අරන් තියනවා මම මේ තියෙන දිය කිරි කෝප්ප එකමාර ඒකට මම කලවම් කරනවා. අපි මේක මෙතන තියෙන දිය කිරි මේ මම දාන දිය කිරි වලට මේක හටි කට්ටාන්න තව මිනිස් වලක් ලුණු තෙහෙදි කාලක් විතර දාගන්න. මේ ඔක්කොම 3-5 ಜಾති වල දානකොට ඔයගලන්ටගේ රස අනුව දාගන්න මතක තියාගන්න. එතනත් මම තෙහෙදි කාලක් භාගයක් විතර දානවා. ඉතින් ටික මම කියනවා ටෙම්පරාදුර. දැන් ඔන්න මගේ ටෙම්පරාදුර හොඳට මේ වෙලා තියෙනවා. ඉතින් තියෙන්නේ දැන් මම මේකට මේ තත්කාලි අමු මිරිස් ඒ ටික දානවා. ඒ දාන ගමනම මේ මිරිස් ටික දානවා. මිරිස් දානකොට ඔයගලගේ රස අනුව දාගන්න. සරකන්න නැත්නම් වැඩි දාන්න එපා. දැන් ඔන්න හරි. දැන් හොඳට බැදෙනවා. ඒ අතරේදී ඒක පොඩ්ඩක් බැදෙන්න ඇතිලා එන්න මේ කෙසෙල් වලට මේ කිරි ටික වක් කරගන්නවා. බලකඩ ඔක්කොම එක කිරි ටික වක් කරනවා. වක් කළා
ඊට පස්සේ මේ බලන්න මේක දැන් බෙදෙනවා. දැන් හොඳ ගානට බෙදිලා ඊට පස්සේ අපි මේ බීසී ටික මේකට දානවා. දාලා මේ කිසිල් වලත් හිමින් මේකට අරගෙන මේ විදිහට තියනවා. මේකේ තියෙන ඔක්කොම 3-5 ටික මේකට එකතු කරලා ගන්නවා. ඊළඟට මේ උකු මිටි කිරි ටික මේකටම එකතු කරනවා. ඊට පස්සේ මම අඹරපු මේ මගේ ගලේ අඹරපු අබ. මේ තියෙන මං ගලේ අඹරපු අබ. ඔයගලන්ට නෑ අබ කුඩු නම් දාගන්න අබ කුඩු තේ හැඳි කාලක් විතර දාගන්න මම ටිකක් වැඩිපුර දානවා. ඊපස්සේ මේක දෙකට මේ අපි ඊට පස්සේ මේක පියනකින් වහනවා. පියනකින් වහලා විනාඩි 3කට විතර සැරයක් මේක ඉස්සෙල්ලා මේක හොඳට සාමාන්‍ය ගින්දරේ කිරි ටික නටන්න අරින්න. ඊට පස්සේ ගින්දර අඩු කරලා මද ගින්දරේ විනාඩි 3ට එහෙම නැත්නම් 4ට වගේ ඇරලා මේක මේ පැත්ත පෙරලන්න ඕන. ඒක මම ඔයගලන්ට පෙන්නන්න. මේ එක්කඩ විනාඩි 3කට පස්සේ මේක නටාගෙන එනවා ග්‍රේවි එක. ඊපස්සේ මේක අපි මෙන්න මෙහෙම හරවනවා. දැන් මේ හොඳට නැටුවට පස්සේ අපි චුට්ටක් ගින්දර අඩු කරලා මද ගින්නේ මේක පිහ ගන්න ඕන. මේක අඩුම ගානේ පැය භාගයක්වත් මේ උයන්න ඕනේ. එතකොට තමයි හොඳට මේ කෙසෙල් මේ මොය ඇතුළට මේ 3-5 කා වැදිලා හොඳට මැරිනේට් වෙලා එන්නේ. ඒ නිසා අපි දැන් ඕන ටිකක් හැඳි ගෑවා කලවම් කරා. මොකද මේ කිරි මම එදත් කිව්වා වීඩියෝ එක කරනකොට කිරි ඔක්කොම එකට දැම්මහම කිරි මිදෙන්න දෙන්න එපා කියලා. ඕන දැන් හරි. අපි ආයි වහනවා. දැන් ඕන පළවෙනි සැරේට එළියා වැහුවා. දැන් මේ විනාඩි 4කට පස්සේ බලන්න ඒක දැන් නටනවා. දැන් ආයෙසරයක් අපි මේක මෙහෙම පැත්ත හරවනවා. මේ 3-5 ටික හොඳට මෙයාගේ ඇඟට දානවා. බොහොම ඉවසිල්ලෙන් කරන්න ඕන. එමත් මේ ඔක්කොම මේ අමතක වෙලා යන නිසා තමයි මම මේව හදලා පෙන්නන්නේ. දැන් හරි. දැන් අපි ආයේ වහලා තියනවා. මේ තවත් විනාඩි 5කට පස්සේ දැන් අපි කියලා විනාඩි 10ක් වෙනවා. එක්කනේ තෙල් පෑදිලා ලස්සනට ඇවිල්ලා තියෙනවා කියලා. මම මේකට උලකඩ දැම්මනේ. දැන් වෙජිටේරියන් කෙනෙක්ට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. උඹලකඩ අවශ්‍යම නැහැ. උඹලකට නැතුව මේක කරන්න පුළුවන්. මේ වගේ අරගෙන උඩට දාගන්න මේක. ටික ටිකක් වෙලා යන හදන කෑමක්. ඒ වුණාට දැන් ගෙදරනේ මේ දවස්වල ඔයගලන් ඉන්නේ. ඒක නිසා කමක් නැහැ. ආසාවට හදලා ළමයින්ට දෙන්නකෝ. දැන් මේ විනාඩි 15කට පස්සේ බලන්නකෝ සුදු තෙල් පෑදිලා මේක ඇවිල්ලා තියෙන විදිය. මම මේ කෑලි ලුණු එහෙම පස්සේ දැම්මේ අර ලොකු ලුණු ගෙඩියක් දී ලුණු ගෙඩියක් මෙන්න මේ වගේ කෑලි හිටින්න ඕන නිසා මෙහෙම අපි මෙහෙම අරගෙන ආවා. දැන් මම ඔන්න රස බලන්න යන්නේ ලුණු රස කොහොමද කියලා. දැන් හොඳ වෙලාව ඒකට මට නම් ඔක්කොම જાති හොඳයි.
මේ 3-5 දානකොට ඔයගොල්ලන්ගේ රස අනුව දාගන්න. හැමතිස්සෙම මතක තියාගන්න ලුණු මිරිස් ඒවා දානකොට ඔයගොල්ලන්ගේ රස අනුව පොල් කිරි. ඔයගොල්ලෝ කිරි අඩු වෙන්නම් කන්නේ. පොල් කිරි අඩු වෙන දාගන්න. මම හදන්න. ඒක ආපහුත් මම වහලා තියෙනවා. එන්න දැන් විනාඩි 20කට පස්සේ මේ. හරිද? හරිම සුවඳයි. ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ නැහැ. ඔයගොල්ලෝ හදනවා නම් ඔයගොල්ලන්ටම දැනේ සුවඳ කොහොමද කියලා. මේ ආයිසරයක් මම මේක පෙරළුවා. ඊට පස්සේ හඳක් අරගෙන මේ කප්පි වටේට ගෑවිච්ච ඒවා මෙහෙම අරගෙන කොහොම ඒව ගන්න ඕනේ. එතකොට තමයි ඒකේ තමයි රස තියෙන්නේ. ඊට පස්සේ ආපහු අපි මේ 3-5 ටිකක් අරගෙන මේක උඩින් මෙහෙම තියන්න ඕන. මේ විදියට දාන්න. මේක දාන්න. මේක අර පොලොස් වෙනවා වගේම තමයි හිමින් මද ගින්දරෙන් හිමින් ඉදෙන්න ඕන ව්‍යංජනයක්. තියලා ඇසරක් අපි වහමු. බොහෝ දුරට මේක ඉවිල ඉවරයි. තව ටිකක් ග්‍රේවි ගතිය තියෙන හින්දා අපි අසරයක් පැත්ත හරවලා අර විදිහටම අපසරයක් වහලා තවත් විනාඩි 5ක් අපි තියමු. දැන් මේ විනාඩි 25ක් පහු වෙලා බලන්න. දැන් ග්‍රේවි එකත් හිඳිලා අස්සන පාටට ඇවිල්ලා තියෙනවා. දැන් මම පොඩි වැඩක් කරනවා මේකට. ඒක හරවන ගමන් ඊට පස්සේ මම මේ වයින් දෙක කපලා අයින් කරනවා. වයින් එක ප්‍රවේශමට කපලා අයින් කරන්න ඕන. පැත්තත් ඒ වගේම කපලා අයින් කරනවා. දැන් අපි මේක කරනකොට බොහොම ප්‍රවේශමෙන් කරන්න ඕන. මොකද මේ පෙති ගැලවෙන්නේ නැති වෙන්න. දැන් මේකට අපි හොඳ බුරුලක් දුන්නා. නිස්කලංකුවේ යා දැන් හරි. අපි මෙහෙම දැන් ඊට පස්සේ දෙසරකට වැඩි අපි මේක පෙරලන්නේ නැහැ. අපේ ගෙදර අයට නම් ග්‍රේවි ටිකක් ඕන කිව්වා. ඒක නිසා මම ග්‍රේවි ටිකක් ඉතුරු වෙන තමයි හදන්නේ. තව විනාඩි 5කින් මම මේකේ දැන් අපි මේක වහලා තියෙනවා ඉස්සරහ. දැන් අපේ කෙසෙල් මල් කුකුලා උයලා ඉවරයි. මේ බලන්නකෝ ලස්සන දැන් කුකුල් පපුවක් වගේම නේද? මේ කුකුල් පපුව වගේම තමයි. හරි. දැන් අපි මේක උයලා කොහොම ඉවරයි. ඇත්තටම මේක කෑමට පැය 3-4කට කලින් උයලා අර පොලොස් හදනවා වගේම තමයි ටික වෙලාවක් මෙහෙම තිව්වහම තමයි ඒක හොඳට 3-5 ඇතුළට කාවැදිලා රසවත් වෙන්නේ. මම ඔයගලන්ට පෙන්නන්න ඕන හින්දා මේක දැන් කපලා පෙන්නන්න. ඉන්නේ දැන් අපි උයලා වෙච්ච කුකුල් පපුව කෙසෙල්ම කුකුල් පපුව. ඉතින් ගෙදර අයට ආදරෙන් මේකට ආදරෙත් දාලා දෙන්න. එතකොට රස වැඩි වෙනවා. ඉතින් දැන් අපි මේක කොහොමද සර්ව් කරන්න කියලා බලමු. මම වමත් කාරේ ඒක නිසා මම වමතින් කපන්නේ.
හොඳටම හොඳයි. හොඳටම හොඳයි. ඔයගොල්ලත් රස බලන්නකෝ. තව දෙයක් මම ඔයගොල්ලන්ට කියන්න ඕන. මේකට ගන්න ඕන අලු කෙසෙල්, කෝලි කුට්ටු, සුවඳන්, ඇඹුල්, ඒ වගේ කෙසෙල් මුවක්. මම සාමාන්‍යයෙන් අනුමත කරන්නේ නැහැ. මොනවාද මේ මොනවාද ඇඹුල්, ආනමාලු වගේ දේවල් ඒ කෙසෙල් බෝන මම එච්චර අනුමත කරන්නේ නැහැ. වැඩිම රස අලු කෙසෙල්, කෝලි කුට්ටු, ඇඹුල් වගේ කෙසෙල් මෝ තමයි.